කරන්න ඕන එක. ඒක ඇප්‍රූව් කරා. all right. සියලු දෙනා ආයුබෝවන් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා අපේ පහුගිය වැඩසටහනේ ඉතිරි සම්බන්ධය දිගටම කරගෙන යන්න. මේ ගත වෙන්නේ සීතල ඔක්තෝබරයේ පළවෙනි භාගේ. අපිට හරි ලස්සන දවසක් හැම මොහොතක්ම සුබ මොහොතක්. ඉතින් අපි අද ඒ සුබ මොහොතින් අදත් අපි පටන් ගන්නවා අපේ දෙවෙනි වැඩසටහන මගේ යෙහෙලිය මගේ සහෘද යෙහෙලිය දේවී ඒකනායක එක්ක. ඉතින් දේවී අපි ගිය සතියේ සාකච්ඡා කරා එක දෙයක් මොකද්ද දැන් අපිට අපේ ජීවිතේදී අපි පසුබට වෙන දේවල් තියෙනවා. අපේ ඉදිරියට යන්න තියෙන අවස්ථාවල් ගොඩක් අපිට අහිමි වෙනවා යම් කිසි දෙයක් නිසා. අපි ඒ ගැන කතා කරලා අපි ගිය සුමානේ එක නැවැත්තුවත අපේ වෙලාව ඉවර වෙන නිසා. ඉතින් අපි අද ඒ සම්බන්ධව සවිස්තරව ඉතා කෙටියෙන් සාකච්ඡා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. දේවිට තියෙනවා ඒ ගැන කතා කරන්න ගොඩාක් දේවල්. දේවි ඒ සම්බන්ධව ඉතාම සුදුසුම කෙනා කියලා තමයි මම හිතන්නේ. ඉතින් දේවි අපි පටන් ගමු. එදා කතා කරපු ඔව්. තැන ඉඳලා. ආයිබෝන් හැම දෙනාටම ආයිබෝන් අනු. ඉතින් මං හිතන්නේ අපි දෙන්නට එක සතියක් මිස් වුණා. අපි දෙන්නම ගොඩාක් බිසි වුණා අපේ පුද්ගලික දේවල් හන්දා ජීවිතේ. නමුත් අපේ බලාපොරොත්තුව තමයි මේක කඩ වෙන්න දෙන්නේ නැතුව ඉදිරියට ගෙනියන්න. මොකද ඔයගොල්ලන්ට හරවත් දෙයක් අරගෙන එන බොහොම හරි පිරිසිදු පරමාර්ථයෙන් අපි පටන් ගත්තේ මේ ප්‍රෝග්‍රෑම් එක. විශේෂයෙන් අපි වගේ තුන්වෙනි ලෝකයේ රටවල ඉපදිලා ඒ පරිසරවල හැදිලා වැඩිලා ඒ සමාජ සංකල්ප නිසා ජීවිතේ අපිට තියෙන උපරිම පොටෙන්ෂල් එකට උපරිම විදිහට ජීවිතේ ලස්සනට ගෙවන්න තියෙන බාධක කම්කොට්ලු මොනවද කියලා ඕගලන්ට හඳුන්වලා දීලා අපේ අත්දැකීම් පාවිච්චි කරගෙන ඔයාලට ජීවිතේ අපිටත් වඩා හොඳට ජය ගන්න දෙන්න පුළුවන් ලොකු එම්පවර්මන්ට් එකක්. එහෙම නැත්නම් හොඳ අපි මේකට ඇත්තටම අපි දාපු ටයිටල් එක තමයි අනුආවේ මේකට පියාපත් කියලා. ඒගොල්ලන්ට ජීවිතේ ඉහළටම ඉතාම ඉහළට ඉගිලෙන්න පුළුවන් වෙන්න පියාපත් ශක්තිමත් කරන්න තමයි අපේ මේ වෑයම. ඉතින් අනු ඔයා කිව්වා වගේ අපි ඉස්සෙල්ලා බලන්න ඕනි දෙයක් තමයි දැන් අපි හැමෝටම කතා කරන්න පුළුවන් ජීවිතේ ජය ගන්න අරක කරන්න මේක කරන්න කියලා. නමුත් අපි ඉස්සෙල්ලා ප්‍රශ්නේ හඳුනා ගන්න ඕනේ නේ. ප්‍රශ්නයකට විසඳුමක් හොයන්න අනිවාර්යෙන් ඔව් නේ. අනිවාර්යෙන් ප්‍රශ්නේ මොකද්ද උනේ කියලා අපි මුලට යා යුතුමයිනේ. ඒ නැත්තම් හරියටම අපිට හරි. අඳුරගන්න බෑ මොකද්ද අපිට උනේ කියලා. ඒක ඒක තමයි. ඒක ගැන ගොඩක් අය කන්ෆියුස් වෙලා ඉන්නවා මොකද මට උනේ? ඇයි මට ඒක තමයි මෙහෙම උනේ සමහරු ඔව් කියලා. ඔව් සමහරුන්ට එහෙමවත් හැඟීමක් නැති අය ඉන්නවා. ඉතින් ඔව් ඇත්තටම අපි අර ප්‍රශ්නේ මුලට යන්න තමයි අද අපි උත්සාහ කරේ. අපි මේ අද කතා කරන්නේ මේ ඉංග්‍රීසියෙන් කියනවා නම් limiting beliefs කියන එක. සිංහලෙන් මම හිතන්නේ ඉංග්‍රීසි වචනේ ගොඩක් පළපුරුදුයි මේ ගොඩක් අයට ඒක ඇහෙනකොට ඇහිලා ඇති YouTube වල පොත්පත් කියවනකොට මේවා ගොඩක් කතා කරන topics අද. ඉතින් අපි කතා කරන්නේ මේ සීමාන්තික විශ්වාස. කොහොමද අපේ ජීවිතයේ ජය ගන්න ජීවිතේ සාර්ථක කරගන්න. ඒක අධ්‍යාපනයෙන් වෙන්න පුළුවන්, වෘත්තීයමය වශයෙන් වෙන්න පුළුවන්, පෞද්ගලික අංශ වලින් වෙන්න පුළුවන්. ඒක කරගන්න අපිට හරහට වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඒක අපේ බාධකයක් වෙලා තියෙන්නේ. අපේ යා යුතු ගමනට වැටකඩලු බින්ද ගොඩනගලා තියෙන්නේ කොහොමද කියන එක තේරුම් ගන්න තමයි ඉස්සෙල්ලා අපි අද පටන් ගන්නෙ. නමුත් මේක ලොකු මාතෘකාවක්. ලොකු අපසරයක් තියෙන මාතෘකාවක් අපි කතා කරන්නේ. ඉතින් කාලේ මේකට තව ඉදිරි දින කීපය ඇතුළත අපි තව දුරටත් කරුණු එකතු කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද අපි පොඩ්ඩක් බලමු මොනවද මේ limiting beliefs කියන කොහොමද මේවා ඇති වුනේ කියන එක නේද අනු. ඉස්සලා ඔව් මෙතනට මම ඒක ඉස්සෙල්ලාම මම මේක දැන් මේ ඔක කියනකොට මොකද්ද ඇත්තටම what is limiting belief කියන එක තමයි මගේ ඔළුවට ආව පළවෙනි question එක. ඔව් ඔව් මොකද්ද ඉතින් ඇත්තටම ඒ limiting belief කියන එක? ඒක තමයි. ඒක දැන් ඇත්තටම කියනවා නම් අපිට අර ගල කෙටු අකුරක් වගේ එහෙම එකක් දෙකක් කියලා නැහැ. මේ ලිමිට් කරනවා කියන්නේ අපේ කුසලතා, දක්ෂතා,
අපේ ජීවිතේ අපිට ළඟාවිය හැකි ඩෙස්ටිනේෂන්ස් එහෙම නැත්නම් යා යුතු මාර්ග දියුණු විය හැකි ප්‍රමාණ ලිමිට් කරනවා අඩු කරනවා අවම කරනවා ඒවට බාධක දාන විශ්වාස. ඒ කියන්නේ අපේ විශ්වාසයක් කියන එක අපි දන්නවනේ අපි බිලීෆ් එකක් කියන අපි හැම කෙනාම දන්න දේ තමයි රිලිජියස් බිලීෆ්ස් නේ. ඒක හැමෝම දන්න දෙයක්. නමුත් අපිට නොදැනීම යම් දේවල් තියෙනවා අපේ මේ අර සබ්කොන්ෂස් මයින්ඩ් එක කියන්නේ මොකද්ද අපි යටිහිතේ අපි උපන් දවසේ ඉඳලා අපි ඉපදුන පරිසරය අපේ ගෙදර වටපිටාව ගම රට ජාතිය අපේ සිතුම් පැතුම් අපේ මොනවාද සිරිත් විරිත් මෙන්න මේ දේවල් වලින් අපේ විශේෂයෙන් මේ ඉන්දියාව ලංකාව වගේ අපේ රටවල් වල ආසියාතික රටවල් වල තියෙනවා පොතක්. ඒක අතට අහුවෙන එකක් නෙමෙයි. ඔව්. නේ හැබැයි හැමෝගෙම උපන් දවසේ ඉඳලා අර ඉපදිච්ච ලදරු බිලිඳාගේ ඉඳලා බලාපොරොත්තු වෙනවා මෙයා මෙන්න මෙහෙම මේ පොතේ තියෙන පාරේ තමයි යන්න ඕනේ. ඒකට යන්න අවශ්‍ය අදහස් ටික තමයි ඔයාගේ හිතේ පැල කරන්නේ උපන් දවසේ ඉඳලා. ඉතින් මේක අපිට තේරෙන දෙයක් නෙමෙයි. මේක තමයි එතකොට අපේ view point එක හැම වෙලාවෙම අපි සකස් කරගන්නේ මේකට සාපේක්ෂව. නේ අපි හරි වැරදි කියන දේවල් ජය පරාජය කියන දේවල් හොඳ නරක කියන දේ හැම දෙයක්ම ඇත්තටම මේවා නෙමෙයි නිර්පේක්ෂව ලෝකෙ තියෙන දේවල් නෙමෙයි මේ හැම දෙයක්ම අපිට දාගත්ත රාමුවකට අපි කියන්නේ ෆ්‍රේම්වර්ක් එකක් ඒ ෆ්‍රේම්වර්ක් එක දැන් අපි ඉන්නවනේ මොකද අපි දන්නෙත් නෑ අපි ඉපදිලා ඉන්නේ අපි ගෙනාපු දැන් අපේ බෞද්ධයෝ විදිහට අපි කතා කරනවා කර්මය ගැන හරි Hindu ආගමේ අය ක්‍රිස්තියානි ආගමක අය නම් දෙවියන් වහන්සේගේ කැමැත්ත කියලා අපි ගන්නවා එතකොට හැම කෙනෙක්ම ජීවිතේ උපදිනකොට තමන් ගේන කර්ම මල්ලක් තියෙනවා. එතකොට ඒ පුද්ගලයාට ඒක මම පොඩක් නවත්තන්නම් ඒක ශක්ති කොටසක් නේ. ඒක අපිටම ඔව්. ආවේන එක තමන්ටම ආවේනික ශක්තියක්. ඒක ශක්තියක්. ඒක ඒක තමයි තමන් අරගෙන එන දෙයක් නේ. ඔව්. අරන් එන දෙයක්. ඒ කියන්නේ එතනත් ලොකු මාතෘකාවක් තියෙනවා. අපි මේවා හරි අති විශිෂ්ට හරි රසවත් මාතෘකා කතා කරන්න මේවා ගැන තේරුම් ගන්නකොට ඔයයි මයි හරිම මම හිතන්නේ එක පිටුවේ ඉන්නේ මේ අපි මේ දේවල් ටොපික්ස් ගැන කතා කරනකොට ඒ වගේ තියෙන දැනුම සහ අවබෝධය අතින්. ඉතින් අපි ශක්තියින් ගැන දවසක හොඳ විවෘත සාකච්ඡාවක් කරමු. ඉතින් මේ අපි ඇත්තට මේ සත්වයෝ විදිහට අපි හැම කෙනාම මේ ශක්ති බන්ඩල්ස් මේ ඉන්නේ. ඒතකොට කර්මය කියලා කියන්නේ අපි ඇත්තටම ඒ අර පහුගිය පෙර කාලවල ඒ නිකුත් කරපු ශක්තියින්ගෙන් අපි ශක්තිමත් කරපු අංශ අර ගති පැවතුම් කියලා තියෙනවනේ දැන් කෙනෙක් උපන් දවසේ ඉඳලා අවුරුදු 2-3 ඉඳලා වයලින් එකක් ගහනවා නම් දක්ෂව ඒක කෙනෙක් කියන්න පුළුවන් ඒක දෙයියෝ දුන්න තෑග්ගක් අපි කියනවා මේ ළමයා කවදා හරි හොඳ වයලින් ශිල්පියෙක් ගියාත්මික. ඒක හරි. ඒතර මෙයා මේ ලෝකෙට ඇවිල්ලා ඉන්න අරගෙන ආපු දක්ෂතා තියෙනවා. ඒ ළමයාගේ අපි කියනවා පැෂන්ස් කියලා. ඒ කියන්නේ එයා යම් දෙයක් කරනකොට එයාට අතිශයින් ප්‍රබෝධයක් සතුටක් ජීවිතේ අර ජෝයි එකක් ඉපදෙන දේවල් තියෙනවා. අන්න ඒක තමයි ඇත්තට මෙයාගේ පාත් එක. එයාගේ දියුණුව එයාගේ ජීවිතේ යන්න පුළුවන් ඉහළටම යන්න එයාට තියෙන එක. හැබැයි අපි එහෙම යන්න දෙන්නේ නැහැ. අපෝ වයලින් කාරයෙක් වෙලා කොහොමද? නේද? මේ උපන් දවසේ ඉඳලා මට නම් අපේ ගෙදර අම්මයි තාත්තයි එතකොට මම ඔතනදී තව මේකට එකතු කරන්නම් දේවි මට සමා වෙන්න. ඔතන තියෙනවා දැන් ඔය තියෙනවනේ දැන් සාපේක්ෂව අපේ රටවල් හැම එකක් කියන්නේ සාමාන්‍යයෙන් ආසියාතික රටවල් හැම එකකටම තියෙන සාපේක්ෂ ලොකු පොතක්. ඔය දැන් කිව්ව විදිහට. ඒ පොත ඕක පවුලෙන් පවුලටත් ඔය පොත වෙනස් වෙනවා. වෙනස් වෙනවා. අපොයෝ. ඉතින් දැන් ඔතනදී දාන්නේ පවුලට ආවේනික පරම්පරා පොත. හරියටම හරි. ඔව්. ඒක තමයි. ඉතින් ගොඩාක් මෙතන මම එකයි කිව්වේ හරිම ගැඹුරු ටොපික් එකක් අපි මේ ඇදලා ගත්තේ අර අපි හරියටම අපි කියන්නේ can of worms ඇරියා වගේ තමයි. ඉතින් කෙනෙක් කලබල වෙන්න එපා අපි මේ බාගෙට මේවා කතා කරන්නේ නොදැන කතා කරන්නේ කියලා. මොකද අපි මේක දිගටම ඉස්සරහට කතා කරගෙන යනවා. මේ විනාඩි 15කින් මේක කතා කරන්න පුළුවන් ටොපික් එකක් නෙමෙයි. නමුත් අපි තේරුම් ගන්න ඕනේ මෙන්න මෙතනින් තමයි අපිට මුලින්ම මෙන්න මේ කිසිම වැදගම්මකට නැති අදහස් ටික අපේ හිතේ පැල කරන්නේ අපි මේ ලෝකෙට ආපු දවසේ ඉඳලා. අපි කිසිම දෙයක් නොදන්න චූටි බබෙක් මේ පුතේ බව්වා අන්න පුතේ කප්පුටා අරයා හොඳ නෑ මෙයා හොඳ නෑ කියලා දාපු දවසේ ඉඳලා ඒ දරුවා ලෝකේ බලන්නේ අන්නේ කණ්ණාඩි දෙක දාගෙන කාගේද. එයාට එයාගේ අදහස් නෑ. එයාට විමසීමකට උදව්වක් නෑ.
ඉතින් අපි ඉස්සෙල්ලම කතා කරන්න ඕනේ දැන් මේකට සම්බන්ධව ගොඩාක් ලිමිටිං බිලීෆ්ස් තියෙනවා. අපි එක එක අපිට වැදගත් දේවල් අපි අරන් එනවා ඉස්සරහා සතිවල. මම පළවෙනියටම කියන්න කැමති අනු මම හිතන්නේ ඔයාටත් හොඳ උදාහරණ තියෙනවා කියන්න මටත් හොඳ උදාහරණ තියෙනවා. අපි දෙන්න අපි සාමාන්‍යයෙන් ඉඳගෙන කතා කරන වෙලාවවලදී කතා අපි දෙන්න කරනවානේ. කතා කරනවා ඕවානේ. ඉතින් ඒක ඒ තමයි වගේම තමයි අපිට මේ කතාවට වස්තු බීජය එන්නේ. ආවේ. මොකද්ද ඒක අපි මේක තමයි කතා කරන්න ඕනේ? අපි කොතැනදද කතා කරන්නේ. ගැටුනේ? අපිට මොකද්ද ඒ ගැටීමට හේතුව වුනේ? අපිට මේ අපිට ඕනේ කරන දේට යන්න බැරි වෙන්න මොකද්ද අපිට තිබුණු බාධාව? අන්න ඒ හරි. වස්තු බීජය අපිට එතනදී හම්බ වෙනවා. හම්බ ඒක වෙනවා. ඒක තමයි හම්බ වෙන්නේ අර ඔයා කිව්වා වගේ. ඒක හම්බ වෙන්නේ දැන් අපි ඉන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් පරිසරයක අවුරුදු 21ක්. එතකොට අපි ජීවත් වෙන්නේ අර අපිට තිබ්බ පොත තිබ්බ තැන නෙමෙයි. දැන් ආ පොතක් නැතුව ඉන්න තැනක ඉන්නේ. එතකොට මේ විශේෂයෙන් දැන් අපි දෙන්නම ඉන්නේ ඇමරිකාවේ එකම ස්ටේට් එකේ නිව්යෝක් වල. ලෝකේ ඊටාම ධනවත් රටවල් වල ධනවාදී ආර්ථිකයක් තියෙන දියුණු රටවල් වල මිනිස්සු දිහා බැලුවම අපිට තේරෙනවා ඒගොල්ලන්ගේ පුංචි ළමයි ඉපදෙනකොට අර පොතක් නැහැ යාලට. මෙහි ඒගොල්ලෝ ගොඩාක් එන්කරේජ් කරන සිස්ටම් එක තමයි ඒ දරුවා තමන් කවුද කියන එක එක්ස්ප්ලෝර් කරන එක තමයි එයාගේ ලයිෆ් ජර්නි එක. මගේ ආසා මල් මොනවද? මං කවුරු වෙන්නද කැමති? මගේ දක්ෂතා මොනවද? නේද? අපි හැම වෙලාවෙම අපිට මොකද තිබ්බේ? ડોක්ටර්, ප්‍රොක්ටර්, ඉංජිනියර්, ටීචර්. නේ? ඔච්චරනේ. දැන් ඔයාලට මම මතකද තව එකක් එකතු කරන්න හරිම අපි පොඩි කාලේ කරන සෙල්ලමක් වගේ එකක් තියෙනවා. දැන් ඉස්කෝලේදී එහෙම අපි අපේ නමේ අකුරු ටික තියෙනවා. ඒකල අපි ගණන් කරනවා. දැන් මගේ නම කියනකො මගේ නම අනුරාධා. ඒතොර අකුරු තියෙන්නේ 4යි. ඒතොර ආනුරාධා. එතකොට ડોක්ටර්, ප්‍රොක්ටර්, කුලි, ක්ලාක්. හොඳ වෙලාවට මගේ නමට අකුරු 3ක් තිබුණ නැත්තේ. ඒ දවස්වල මම ඒ ගැන හිතනවා. ඒ කියන්නේ මට තියෙන ප්‍රේම එක. ඕ ඒක තමයි. ඉතින් ඒ ඉතරකට අන්න එතන තමයි අපේ සිතීම කියන එක thinking කියන තැන තියෙන්නේ මානසිකත්වය. ඉතින් අද වුණත් බොහොමයක් ඉන්නවා. අදත් 98ක් විතර ශ්‍රී ලාංකිකයෝ ඉන්නවා මේ පිට රටවල් වල ජීවත් වෙන බොහොම පුංචි ප්‍රමාණයයි මෙන්න මේ ෆ්‍රේම්වර්ක් සිස්ටම් එකෙන් ගැලවිලා එළියට ඇවිල්ලා දැන් මම කවුද මගේ ජීවිතේ මොනවද මට අවශ්‍ය මගේ ඉලක්ක මොනවද ඒවට මං යන්නේ කොහොමද කියලා ඒ ගමන යන්න ශක්තිය ධෛර්යය තියෙන්නේ. මේ අනිත් අයට තමයි අපි මේ ටික මේ කතා කරන්නේ විශේෂයෙන්. හරි? ඉතින් අර අපිට පොඩි කාලේ ඉඳලා ඉගැන්නුවේ ලෝකෙ මිනිස්සු සන්තෝෂ කරන පිළිවෙලකට මාර්ගයක යන්න තමයි අපේ අම්මලා තාත්තලා ගුරුවරු හැම වෙලාවෙම දැඟලුවේ. දොස්තර කෙනෙක් වුණොත් ඊටාම හොඳයි. හොඳට හම්බ කරනවා. හොඳට සමාජ තත්ත්වයක් තියෙනවා. අපිට කට ඇරලා මිනිස්සුන්ට කියන්න පුළුවන් මගේ පුතා, මගේ දුව දොස්තර, මගේ ලේලි බෑනා දොස්තර, මගේ මුණුබුරා මුණුබුරී දොස්තර. ඔය විදිහම තමයි ඉංජිනේරු අංශය. ඔය විදිහම තමයි නීතිඥයෙක් වෙනවා කියන්නේ. ඔය විදිහම තමයි ගුරුවරයෙක් එහෙම නැත්නම් ඒ වගේ දේවල්. නමුත් අද අපි මේ ලෝකේ රටවල් වල ඉඳලා දකිනවා. කිසිම සාම්ප්‍රදායිකව අපි දන්නවත් නැති ටයිටල් වල මිනිස්සු ලස්සනට ඒගොල්ලන්ගේ තියෙන මොනවාද අපි කියන්නේ ටැලන්ට්ස් දක්ෂතා උපතින් ගේන ස්කිල්ස් ඒ ටික passion ලස්සනට නේ passion පැෂන් එක අන්න එකයි. දැන් අපිට නැති එක ඕකනේ. අපි අපේ ෆීලිංග්ස් ගැන පැෂන් මේවා අපේ කතා කරන ඒවා නෙමෙයි. අපි හරි මෙකැනිකල් රොබෝස්ලා වගේ තමයි අපේ පරිසර පද්ධතිය අපි ලංකාවේ ඉන්දියාව වගේ රටවල අපි හදන්නේ. අර පොතක් තියෙනවා පොතේ හැටියට යන්න ඕනේ. එහෙම නැති වුණොත් සමාජ අපවාද. ඒකට බයයි. ඒතර අපි මුළු ජීවිතේම යන්නේ මේ සමාජ අපවාද වලින් ගැලවෙන ජීවන රටාවක් ජීවත් වෙනවා. ඒක මගේ ජීවිතෙත් නෙමෙයි, අම්මගේ අප්පච්චිගේ ජීවිතෙත් නෙමෙයි. අන්තිමට අපි ජීවත් වෙලත් නැහැ. Tamanට අවශ්‍ය දේවල් කරගෙනත් නැහැ. අන්තිමට ජීවත් නොවුණු මිනිහෙක් විදිහට ගැහණු කෙනෙක් විදිහට මැරිලා යනවා. නිකන් අර මම නම් ඒකට ඇත්තටම කියන වචනේ මේ කුණු වෙලා තමයි මැරෙන්නේ අන්තිමට. මොකද අපි ඒ කියන්නේ සතුටු ඔය කුණු වෙන්නේ භෞතික කුණු වීමක් නෙමෙයි. නෙමෙයි. ඇත්තට මේක මේ හිත ඇතුලෙන්. හිත ඇතුලේ ඔව්. ආධ්‍යාත්මිකව ඔයා ඒ කියන්නේ මේ නාස්ති වෙනවා නැති අන්න වෙනවා. හරි. කියන්නේ අන්න හරි. ඒ මොකුත් කියන්නේ දැන් කරගන්න බැරි දෙයක් බවට පත් ඔව් වෙනවා. කරගන්න බැරි දෙයක් බවට පත් වෙනවා. මොකද දැන් Tamanට දක්ෂතා තියෙන වෙන පැත්තකට. Tamanගේ අර ගෙනාපු ශක්තියින් ලයින් වෙලා තියෙන වෙන පැත්තකට. නමුත් ඔය රටේ ලෝකෙ මිනිස්සු සතුටු කරන
ඉම්ප්‍රෙස් කරන එක ඉම්ප්‍රෙස් කරන එක තමයි ඒක සතුටු කිරීමක් නෙමෙයි. ඒක ඉම්ප්‍රෙස් කරනවා කියලා කියන්නේ අපි එයාලා මේ මම මෙහෙමයි කියලා ඒගොල්ලෝ මං ගැන කතා කරයි. ඒගොල්ලන්ට අනිත් අයට කතා මාතෘකා හදලා දෙන්නට පුදුම උත්සාහයක් ගන්න ජීවන සහයක් රටාවක් ගන්නවා. තමයි. ඕ. නේ? ඒක හරිම සෑඩ්. ඇත්තටම හරිම මට නම් හරි පව් හිතෙනවා අපේ මිනිස්සු ගැන එහෙම හිතද්දි. ඒ කියන්නේ යාළුවට එතනින් ගැලවෙන්න කොහෙත්ම මොනම විදිහකින්වත් ශක්තියක් අවවාදයක් ඉන්ස්ට්‍රක්ෂන් එකක් ඒ කියන්නේ පර්සනල් growth එකට කිසිම නෑනේ පුෂ් එකක් හම්බෙන්නේ අපේ සමාජවලින්. ඒ ඉන්න තැනින් වැටෙන්න තමයි හම්බෙන්නේ. ඉතින් මෙන්න මේක චුට්ටක් ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒක අර ඔයා වගේ පොත වෙනස් වෙනවා පවුලෙන් පවුලට. හරියටම හරි ඔයයි කියපු එක. දැන් මම පොඩි කාලේත් ඇත්තටම ඉතින් අප්පච්චි නැති වුණේ අපේ ගොඩක් තරුණ කාලේ මං බාල කාලේ මට අවුරුදු 7යි. ඉතින් මම හරි දක්ෂයි ඒ කාලේ ඉගෙන ගන්න. මටත් ඕනෙකම තිබේ දොස්තර කෙනෙක් වෙන්න තමයි ඒ කාලේ. අම්මටත් හරිම ලොකු ඕනෙකමක් තිබ්බ ડોක්ටර් කෙනෙක් වෙන්න මාව. නමුත් දැන් අද මං ඉන්නේ ඉතින් ජීවිතේ මම උතරින් හිතන්න පොඩ්ඩක් නැති. නවත්තන්නම්. ඔව්. ඒ ඔයාටත් ඒ ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන කියන එක ඔයාගේ මනසට කියන්නේ ඔයාගේ පැෂන් එක නොවුන නිසා තමයි ඔයාගේ පාත් එක අද සම්පූර්ණයෙන්ම වෙනස්. වෙනස් වෙලා වෙනම තැනකට ගිහින් තියෙනවා. ඒක හොයාගෙන ගියා. හැබැයි ඔයා එදා ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන කියලා එක ඔයාගේ මනසට ආවේ ඔයාට දාපු හරියටම හරි. ඔයා ඒ ඉස පොතේ කොටසක් කුඩිච්චිය වුණ හන්දා. නිසා නේ? ඒක තමයි මම කියන්න කැමති එකට ඉස කුඩිච්චිය කියලා. අපි මේ සමහර වචන ඇත්තට මේකේ පාවිච්චි කරනවා. මේ කාටවත් අපහාසයකටවත් ඒ කියන්නේ අවලාදයකට නෙමෙයි. මේ වචන වලින් ඔයගලන්ට මේක තේරෙනවා. නිකන් හොඳට ඕ ටච් ඕ වෙනවා වැඩිපුර. නේ ඒකටයි අපි ඔව් මේ ඒක වචන පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි ඒක කිව්වේ නැත්තම් අපිට කියන්නේ ඕගොල්ලොත් එක්ක අපිට සාකච්ඡාව කරගෙන යන්න විදියක් නැහැ. ඕගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න විදිහක් කියන්නේ සම්බන්ධ වෙන්න උපරිම ක්ලෝස් වෙන්න තමයි අපි හදන්නේ මේ හැබැයි ඒ වචන වලින් පවා. ඒ කියන්නේ ඒක තමයි. ඒ ගැන අපිත් ගැන මොන හරි හිතනවා නම් අපි තව කෙනෙක්ගේ ජීවිතය ගැන කතා කරනවා. එහෙම නැත්තම් එයාලට ඒකෙන් මොනවාද මේ අපවාදයක් වෙනවා කියලා හිතනවා නම් අපිට සමා වෙන්න. හැබැයි එහෙම කිසිම අදහසක් නැහැ අපේ. අදහසක් අපේ නැහැ. ඒක තමයි. ඉතින් තව දෙයක් තමයි ඔය ගොඩක් වෙලාවට අපි දැන් මේ එකම ලිමිටින් බිලීෆ් එකක් ගැන අපි මේ කතා කරන්නේ මොකද එතන ගොඩාක් පැති තියෙනවා. අනිත් එක මට හිතෙනවා මේක හරි වැදගත්. මොකද මෙතන ඉන්නේ පදනම දාන්නේ හැමෝගෙම අනාගතයට රැකියාවකට අධ්‍යාපනයට පොඩි කාලේ ඉඳලා දාපු මේක දැන් බලන්න පුංචි ළමයි සමහර ළමයි හරි දක්ෂයි ක්‍රිකට් ගහන්න හරි දක්ෂයි වොලිබෝල් ගහන්න හරි දක්ෂයි මැටි මේ වගේ දේවල් කරන්න හැබැයි අර ළමයාට ශිෂ්‍යත්වය පාස් කරන්න ඕ ලෙවල් ගණන් ටික පාස් කරන්න ගණන් බැරි ළමෙක්. මොකද ළමයා ගණන් හදන්න ලෝකෙට ඇවිල්ලා නැහැ. මේ හැම කෙනෙකුටම තියෙනවා පර්පස් එකක්. මේ ලෝකෙට එන. නේ? ඒ කියන්නේ යාගේ පැෂන් එක පර්පස් එක මේ ගණිතඥයෙක් වෙන එකවත් දොස්තර කෙනෙක් වෙන එකවත් නෙමෙයි. දැන් අපි අර කටපාඩම් කරන අධ්‍යාපන ක්‍රමේ ඒ ළමයාට නිකන් ඒ කැටයන් කලාව කරගන්න රස්සාවකටවත් යන්න බෑ ගණන් පාස් නැත්තම්. එහෙමනේ තිබ්බේ දැන් මම එනකොට මට මතකයි මම ලංකාවෙන් අවුරුදු 21කට කලින් එද්දී ගණිතේ නැත්තම් නැට්ටුවාටවත් බෑ නටුම් ඉස්කෝලේකටවත් යන්න. ඉස්කෝලේකට යන්න. ඒක තමයි අර නිම් ඊළඟ අධීරයට යන්න තියෙන සුදුසුකමක් ඒක. සුදුසුකමක් බවට පත් වෙලා කරලා තියෙනවා ඉතින්. තියෙනවා. හරියටම හරි. එතකොට ඒ වැට කඩොල්ල දාලා තියෙනවා. දැන් මොකද ගණිතේ මේ කකුල තියන්න කොච්චර අඟල් ගානකින් තියන්න ඕනද කියලා ගණන් හදන්න දෙයක් නැහැනේ. නටුම් සංගීත කලාවල් කියන අංශයේ ඉන්න ළමයෙකුට ඒ පැත්තෙන් හරි රැකියාවකට යන්න එහෙම නැත්නම් ඒ අර මොනවාද වෘත්තීය ඒ විශ්වවිද්‍යාලවලට යන්න ඒගොල්ලන්ගේ වෘත්තීය ඒවා සුසුකමක් පැත්තෙන් ලබා ගන්න නේ. ඒ කියන්නේ ලබා සමාජ ගන්න වටපිටාව හැදිලා තියෙන ඒ විදිහට නිසා ඒ විදිහටනේ. එතකොට ඔව් නමුත් අර දානවා ගණිතය අත්‍යවශ්‍යයි. ගණිතේ පාස් වුණ නැත්නම් එයා පාස් නෑ O level. ඉතින් මෙන්න මේ දේවල් හරීම නිකන් අර හරි ඒකෙදි සංවේදී කාරණා තියෙනවා ඔය අතරේදී මේ වගේ. ඔව්. මට කියන්නේ අත්දැකීමෙන් මම දන්නවා ඒ වගේ කියන්නේ ගණිතේ ෆේල් වුණ නිසා ඒ ළමයාගේ මුළු අනාගතේම නාස්ති අඳුර වෙලා වෙච්ච. ගිය ළමයි මම දැකලා අන්න තියෙනවා. හරි. ඒක එතනින් තමයි. එහාට මොකුත්ම නැහැ ඒ ළමයට. ඔව්. ඔව්. කරන්න මොකද මේ පාත් එකක් ළමයාගේ නැහැ. හරියටම හරි. මොකද මේ ළමයාගේ අපි කියන්නේ සෝල් එක ආත්මය එහෙම නැත්නම් ඒ ළමයාගේ ශක්තිය ලයින් වෙන්න දීලා නැහනේ. එයා ගෙනාපු දෙයට. එයා ලෝකෙට ඇවිල්ලා තියෙන පර්පස් එකට එයාත් එක්ක ලයින් වෙන්නේ නැහැ. වෙන ඒවා කරන්න එයාට පුෂ් කරලා එයාගේ අර ඉනේට් ගෙනාපු පිරිසිදු ජවය
ඒක දැන් ඩිසේබල් කරලා වැහිලා. අන්න හරි. ඩිසේබල් ඉතින් අනේ කරනවා. ඩිසේබල් කරලා හරියටම හරි හොඳ වචනයක් ඔය පාවිච්චි කර යනු. ඉතින් ඕක තමයි අපි ගොඩාක් ළමයින්ට කරන්නේ. දැන් අද උනත් අම්මලා ළමයාගේ තියෙන දක්ෂතා අඳුර ගන්න නැතුව අම්මටයි තාත්තටයි පුරාජේරු කතා කරන්න පුළුවන් අංශයකට තමයි අර දරුවව යොමු කරන්න හදන්නේ. එහෙම ලොකු රේස් එකක ඉන්නවා. ඉතින් මේකෙන් අර මං කිව්වා වගේ දැන් බලන්නකො කොච්චර අසහනයක් තියෙනවද කියලා. දැන් කොච්චර ජොබ්ස් කරපුවා ඉන්නවද විශේෂයෙන් ලංකාවේ. දැන් මම දන්නා ඉන්නවා කෙමිස්ට්‍රි ස්පෙෂල් මම කරේ ලංකාවේ ඉඳිති පෙරදෙනියේ. කෙමිස්ට්‍රි ස්පෙෂල් කරලා බොටනි ස්පෙෂල් කරලා විශ්වවිද්‍යාලයෙන් ෆස්ට් ක්ලාස් සෙකන්ඩ් ක්ලාස් ගත්ත අය ඉන්නවා. ඒගොල්ලෝ අද ජොබ් කරන්නේ කිසිම සම්බන්ධයක් නැති පැතිවලට. ඒකට ඉගෙන ගත්තේ ඒගොල්ලන්ට ඕනේ දේකුත් නෙමෙයි ගොඩක් වෙලාවට. අර පාසල විදිහටනේ ලංකාවේ යන්නේ. නේ ලංකාවේ දැන් ඔයාට ගණන් කරන්න ඕන නම් ගණිතයට සුදුසුකම් තියෙනවා නම් ඒ ගණිතයේ තියෙන පැත්තට ඔයා යන්න ඕන. විද්‍යාව, කොමර්ස්. නමුත් දැන් මට හිතන්නකෝ මම දක්ෂයි ගණන් වලට. නමුත් මට ඕනේ වෙනම පැත්තකට ආකිටෙක්ට් කෙනෙක් වෙන්න. එතකොට අර ඒවට පුෂ් එක හරි අඩුයි. මොකද ආකිටෙක්ට් ඕවා එච්චර එහෙම මෙහෙ ගණන් ඕ ගන්න ඒවා නෙමෙයි. ඊළඟට ෆැෂන් ඩිසයිනර්ස්ලා මෙහෙ මිලියන ගණන් මේ මිනිස්සු අවුරුදු වලට පඩි හම්බ කරන්නේ. හැබැයි අපේ ලංකාවේ ෆැෂන් ඩිසයින් අම්මෝ මොනවද මේ? රෙදි කවුද මහනවා. ගණන් ගන්නේ? රෙදි මහනවා. රෙදි මහනවා. ගාමන්ටල තමයි වැඩ කරන්නේ ඒගොල්ලෝ. රෙදි මහන්න තමයි ඔය ඉගෙන ගන්න. ඒනට ඉගෙන එයාත් ගන්න. ඇඳගෙන ඉන්නේ ඒ ඩිසයිනර් කෙනෙක් හදපු ඇඳුමක්. ඇඳුමක්. අන්න ඒකයි. ඒකක්. ඊළඟට දැන් බලන්නකෝ ඔයාලට මතකද ලංකාවේ අ, කවුද අපි වෙටිනරි සයන්සස් වලට. හරි දැන් අපි බෞද්ධ රටවල් තමයි. එනට ඔයාලට තේරෙනව නේද මේ කිසිම පවුපින් නොදන්න මේ රටවල මිනිස්සු කොච්චර සත්තුන්ට ආදරය කරනවද ගරු කරනවද කියලා නේ. අපේ ලංකාවේ. මිනිස්සෙක් හරි ගානට බලන්න. මේගොල්ලෝ එයාට ගෞරව කරනවානේ. එයාට මිනිස්සෙක්ට වැඩිය ගරු කතා කරන්න කරනවනේ. බැරි වුණාට එයාට එයාගේ මේ ප්‍රිවිලේජ් එක නීතිමය ඔක්කොම හම්බ වෙනවා. රැකවරණයක් තියෙනවනේ සතෙකුට. මෙහෙ ඔව්. නේ නීතියෙන් රැකවරණයක් තියෙනවා. දැන් ඔයා කියන්නේ දැන් බල්ලන්ට කොච්චර භූමි තෙල් නැට්ටට මේවා කරලා ගිනි තියන ඔව්. වගේ වැඩ කරනවද අපේ පව්කාර වැඩ නේද? සතෙකුට ගහලා එලවනවා ආවතු කන වේලාවකට පැත්තකට බල්ලෙක් පූසෙක්. ඉතින් මේ වගේ සමාජවල ඉඳලා අපි මෙහෙම දකිනවා වෙටිනේරියන් කෙනෙකුට කොච්චර මිනිස්සු ආදරේද ඒගොල්ලන්ගේ ගෙදර ඉන්න සතා කැලේ ඉන්න සතාට මොකක් හරි කරදරයක් වෙලා නම් එයාව එක් කරගෙන ගිහිල්ලා එයාට ඉන්න දෙවි කෙනෙක් වගේ තමයි වෙට්නේරියන් කෙනෙක් කියන්නේ. ලංකාවේ මොකද්ද කියන්නේ? බලු දොස්තර. ඔන්න ටයිටල් එක. අනේ එහෙම අර හරි තියෙනවා මේ. ඒවා අපිට හදන්න බෑ. අපිට පරණ ජෙනරේෂන්ස් හදන්න බෑ. නමුත් අපි අලුත් ජෙනරේෂන්ස් වලටවත් මේවා චුට්ටක් ඇස්සරලා බලන්න පුළුවන්කම දෙන්න තමයි අපි මේ සාකච්ඡා කරන්නේ. මොකද මම ඇත්තට මම දන්නවා අනුත් එහෙමයි මට දැන් ඔයාට ඇත්තට මම දන්නවා ඔයා මට කතාවක් සැරයක් ඔයාට අම්මා වාට ඕනේ උන්නේ ඔයගලන්ගේ ගෙදර අයට ඕනේ ඔයා ගුරුවරියක් වෙන්න කියලා. ඔයාට කිසිම ආසාවක් තිබෙන්නේ නැහැ කිව්වා ගුරුවරියෙක් වෙන්න. මම ඔයාටත් ඒ කතාව කතා කරන්න අවස්ථාව දෙන්නම්. දැන් මම අර ඔයා කිව්වා වගේ මටත් මාවත් පාරේ යවුවේ මට තිබ්බ එන්කරේජ්මන්ට් එක තිබ්බේ ડોක්ටර් කෙනෙක් වෙන්න. මට ඒ කාලේ ඉතින් මම අර ඔයා අර කවුරු හරි දාපු එක නිසා තමයි මටත් ලොකු ඕනෙකමක් තිබ්බා. මට ලකුණු 4යි මදි වුණේ මෙඩිකල් කොලෙජ් යන්න A level වලින්. නමුත් අද මම ඇත්තටම දොස්තර කෙනෙකුට වැඩිය මම මෙහෙ ලංකාවේ දොස්තර කෙනෙකුට අපි කම්පෙයාර් කරලා බැලුවොත් පඩියෙන් ආදායමෙන් ඒ වගේ මම ඉහළ ඉන්න කෙනෙක් ඒ විදිහක් නෙමෙයි මම මුළු ලෝකෙ පුරාම ට්‍රැවල් කරන්න මං හරිම ආසයි ට්‍රැවලින් වලට ඒ තැන් තැන් වල ඇවිදලා ලෝකෙ බලන්න පුළුවන් රැකියාවක ඉන්න කෙනෙක් සහ ඇත්තටම මගේ දක්ෂතා ටික සහ මගේ පැෂන් එක හැම වෙලාවෙම තිබ්බේ මේ සයන්ස් සහ සොසයිටි එක හම්බ වෙන ඉන්ටර්ෆේස් එකේ ඉන්න. ඒ කියන්නේ සයන්ස් කමියුනිකේෂන් පැත්තට ඒ වගේ දේවල් කරන්න. ඉතින් මට ඒක ඒ තේරුන්නේ කියන්නේ නැහැ වාගේ දැනුම බෙදා හරින්න. දැනුම වාගේ බෙදා දැනුම ගන්න. වාට බෙදා හරින්න ඕනේ කියන අන්න හරි. වචන එකක් ඒක තමයි වාගේ තිබුණේ. තිබුණේ. ඉතින් දැන් ඔයාත් එක්ක මේ කරන මේක ඇත්තටම මගේ පැෂන් එකේ කොටසක්. ඒ කියන්නේ මට හරිම ඕනිකමක් තිබ්බ ගොඩාක් කාලෙක ඉඳලා දැන් ඒක කරගන්න ක්‍රමයක් නැතුව තිබ්බේ. අර ඒක හැම වෙලාවෙම තිබ්බ ඕනිකමක් නිසා තමයි විශ්වයෙන් අර අපිට හරියන මිනිස්සු ජීවිතයට ගෙනාවේ අපේ මේ අපි කරන ඩිජිටල් බිස්නස් එක තුලින් මම අනුත් එක්ක ඇත්තටම ගොඩක් ක්ලෝස් වුණේ. ඉතින් ඒකෙන් අපි දෙන්නට අද මාර්ගය සකස් වුණා. තව කෙනෙකුට දැන් අපි ලෝකේ නිකන් කාලා බීලා ජීවත් වෙලා වැඩක් නැහැ. අපිට ඇත්තටම මේ giving back කියන එක අපි ඉක්මනින් කරන්න ඕනේ. ඉතින් මේක හරිම සතුටු දෙයක් අපි දෙන්න මේ කරන මේ සීරීස් එක. මොකද මේකෙන් එක්කෙනෙක්ගේ හරි ජීවිතයක්
යන මාර්ගයෙන් වෙනස් වෙලා එයාලගේ ජීවිතේ එයාලා මේ ලෝකේ පර්පස් එක ඒගොල්ලන්ගේ ලයිෆ් පර්පස් එක ඒගොල්ලන්ට ලිව් කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි මගේ නම් ඊටාම ඒ කියන්නේ මගේ ගෝල් එක වෙන්නේ. ඉතින් ඒකට මේ කරන්න කාලේ වැය කරන්න පුළුවන් එක අපිට මේවා කතා කරන්න අවස්ථාව ලැබීම ඒවට අවශ්‍ය මේ තාක්ෂණික පහසුකම් කාලය ශ්‍රමය සහ අනුත් පෞල් ජීවිතයක් තියෙනවා දරුවෙක් ඉන්නවා යාට ගොඩක් වැඩ තියෙන කෙනෙක්. ඉතින් මේ හැම දෙයින්ම අපිට ඒ අවකාශය ලැබිලා තියෙන්නේ ඒ අපි අපේ පර්පස් ලයිෆ් පර්පස් එකට අලයින් වෙලා වැඩ කරන නිසා. අපේ පැෂන් එකට වැඩ කරන නිසා කියන්න කැමතියි. ඉතින් අනු මම ඔයාට දෙන්නම් පොඩ්ඩක් කියන්න ඔයාටත් ওই විදිහට කට්ටිය ඔයාව යවන්න හදපු පාරවල් සහ මොකද අද උනේ කියන එක. මොකද මං හිතන්නේ අපිට තව විනාඩි 10ක් තියෙනවා. ඔව්. ඒක විනාඩි 5කින් විතර අපි කියලා දාමු. මං ඒ කියන්නේ මට ඒ කියන්නේ කියලා ඉවර කරන්න බැරි තරම් විස්තර තියෙනවා. කොහොමද මං ඒකෙන් ඇත්තට මට කොච්චර හිතට ප්‍රෙෂර් එකක් තිබුණාද මට ඕනේ මාර්ගයට මට එළියට යන්න. හැබැයි ඒක හරියට මේ බෝතල් කටක් වගේ. අනිත් පැත්තෙන් ලොකු ප්‍රෙෂර් එකක් එනවා. ඒ වුණාට මම හිර වෙලා ඉන්නවා මම යන්න හදන්නේ අනවට යන්න දෙන්නේ නැහැ. ඉස්සරහින් ඒගොල්ලෝ හිර කරනවා. මගේ ප්‍රෙෂර් එක වැඩි. ඉතින් මම හරි මගේ පැෂන් එක තමයි ක්‍රියේටිව් පැත්ත. ක්‍රියේෂන්. මට ඕනේ ක්‍රියේෂන් එකක්. කැන්වස් එකක් ගත්තොත් මට පේන්ට් කරන්න පුළුවන්. එතකොට මෝල්ඩින් කරන්න ගත්තොත් මට මෝල්ඩින් කරන්න පුළුවන්. මම දැකලා තියෙනවා මට ඔයාව වුණත් මට නිර්මාණය කරලා හොඳ ස්ට්‍රක්චර් එකකින් ඔයාව හදන්න පුළුවන්. මට එච්චර හැකියාවක් තියෙනවා. මම වට දවසක පෙන්නන්නම් අපි කතා කරමු ගැන මගේ තියෙන මම දැකලා තියෙනවා කීපයක් ඔයාගේ දේවල් අපි කතා කරද්දි බෑග්ග්‍රවුන්ඩ් එකේ හරිම ඉම්ප්‍රෙසිව් වගේ. කීයටක් ගත්තොත් මට කීයකින් වැඩ කරන්න ඒත් පුළුවන්. කියන්නේ ලී සම්බන්ධව කරන නිර්මාණයක් නම් මට ඒකත් පුළුවන්. කැටයක් වැඩක් කරන්න. ඕනම දෙයක් මට සින්දුවක් කියන්න ඕනත් මට සින්දුවක් කියන්නත් පුළුවන් ඇත්තටම. ඒකට මට කිසි අවස්ථාවක් මම උදා කරගෙන නැහැ. මට ලියන්න හරි ආසයි. ඔය කියන්නේ ආටිකල් ලියන්න, එතකොට කාට හරි කතා කරන්න. ඒ වගේ ලොකු කියන්නේ ඩීප් ඉන්ටෙන්ෂන් එකක් තියෙනවා අලුත් දෙයක් හොයාගන්න. ඒ කියන්නේ ක්‍රියේට් කරන්න. ඉතින් ඒ පැත්තදී මගේ පැෂන් එක ඒක වුණාට මාව යොමුනේ වෙනත් දිශාවකට. ඒ කියන්නේ මං කවදාවත් කිසිම අවශ්‍යතාවයක් මගේ ඔළුවේවත් තිබුණේ නැති මං ජීවිතේටම අකමැතිම විෂයට අකමැතිම මොකද්ද එම්ප්ලොයිමන්ට් එකට යන්න පාර මට සකස් වුණා. ඉතින් මම ලංකාවේ කැම්පස් යන ගියේ නෑ මම. හැබැයි මම විවෘත විශ්වවිද්‍යාලේ තමයි මගේ ඩිග්‍රී එක කරේ. මං අධ්‍යාපනය පැත්තෙන් තමයි ගියේ. ඒකල මං ඒ ඩිග්‍රී එක ඉවර වුණාට පස්සේ මං ඉස්කෝලේ වැඩ කරා. ඉතින් මම මෙහි ඇමරිකාවේ ඇවිල්ලත් අවුරුදු 6ක් ඉවර වෙනකම් කරේ ඒ ගුරු වෘත්තිය තමයි. ඒක පබ්ලික් ස්කූල් දිස්ත්‍රික් එක තමයි මම වැඩ කරේ. ඉතින් ඔය අනකොට ඒකට ගමන ඔයා ලංකාවේ මෙහෙදී දැම්මේ මේ ඔයාට තිබ්බ පැෂන් එකවත් ඔයා තෝරගත්ත පාත් එක නෙවෙයි අනිවාර්යයෙන්. දැන් ඒක මෙන්න මෙහෙම ඒ සිද්ධිය උනේ මෙහෙමයි. දැන් මාව ඒකට යොමු කරපු නිසා මට සිද්ධ වුණා ඒ විෂය හදාරන්න. ඒ විෂය හදාරපුවාම මට තියෙන සුදුසුකම වෙන්නේ ඒ රැකියාවක් තෝරගන්න. රැකියාවට සුදුසුකමක් ලබා ගත්තා. රැකියාව කියන්නේ එම්ප්ලොයිමන්ට් ටයිටල් එකක්. ඔයාට ගන්න පුළුවන් ගුරුවරියක් වෙන්න. අධ්‍යාපන සුසුකම් තියෙන එකට. ඒතර සමාජ වටපිටාවේ තියෙන අධ්‍යාපනික කියන්නේ ඇකඩමිකල් ක්වොලිෆිකේෂන්ස් වලදී මට වෙන්න පුළුවන්නේ ගුරුවරියක්. මොකද මගේ අධ්‍යාපන සුසුකම් ඇවිල්ලා තියෙන්නේ ඒ හරහා. ඉතින් මට ඒක අවොයිඩ් කරන්න බෑ. මට තියෙන එකම සුසුකම මම දැන් ජොබ් එකකට ඇප්ලයි කරනකොට රෙසියුමේ එක දැම්මොත් මට එන්නේ ඔක්කොම ටීචින් ජොබ්ස්. ටීචින් ස්කෝල වල වැඩ කරන්න. ඉතින් ඒක හරි වේදනාකාරී. මං අකමැති එන්වයරන්මන්ට් එක මම ලොක් වෙලා හිටියා කියලා තමයි මට තේරුනේ. මොකද මං උදේ 7ට පටන් ගත්තාම දවල් 3 වෙනකන් මං ඒ බ්ලොක් එකේ ඒ සීමාවේ හිර වෙලා හිටියා. මට දැනෙන්නේ ඒ වගේ. කියන්නේ ඒක අසීමාන්තික වේදනාවක්. මම ඒක දරාගෙන හිටියා.
ඔයාලට ඉතින් පොඩ්ඩක් ওই විදියට ඩිස්කස් කරන්න ගිහිල්ලා දැන් ඕනේ. අන්තිමට ඔව්. මගේ මට තේරුණේ ඇයි මම මේක කරන්නේ මට සලක ගන්නෙ නෑනේ. ඇයි මට වේදනාවක් දෙන්නේ මං අකමැති දෙයකට. ඒත් එක්ක මේ පරිසරයත් ඒ විදිහටම තමයි සැකසීලා තියෙන්නේ. දැන් සැකසීලා. මං අකමැති නිසා මට පෙනෙන හැමදේමත් ඔව්. පෙනෙන්නේ ඒ විදිහටනේ. මොකද මම මේ හිතනේ ඔක්කොම හැමදේම කරන්නේ. ඉතින් මම දකින හැමදේම ඒ විදිහටම සැකසෙන්නේ. ඉතින් මට එතන ඉන්න දෙන්නේ නෑ. හ්ම්. නොඉන්න තමයි පාර හැදෙන්නේ. ඔයා මෙතනින් යන්න ඕනේ. ඔයා මෙතනින් යන්න ඕනේ කියන ඒක තමයි මට විශ්වයෙන් දෙන පණිවිඩය. විශ්වය සකස් කරනවා මාව එතනින් එළියට දාන්න. ඕත් එක්කම තමයි මම ඊටාම හරිම කියන්නේ සංවේදී විදිහට මම ලෙඩ වෙන්න පටන් ගත්තා. මගේ ශරීරය හරිම ඔයාට මේ පේන්නේ නැති මගේ ඩාර්ක් ස්පොට්ස් තියෙනවා මූණ හැමතැනම. මොකද ඒ අර අකමැත්ත ප්‍රකාශ වුණ විදිහ තමයි. මගේ මේ කියන්නේ ඇතුලේ තියෙන ඉන්ද්‍රියන් සැකසුණා ඒ අකමැත්තට හුරු වෙන්න. ඉතින් ඊට පස්සේ මාව ලෙඩ වුණා හොඳටම. ඒ ලෙඩ නිසා තමයි මට ඒකෙන් එළියට එන්න පුළුවන් වුණේ. මොකද ඒක කරලා තමයි මාව ඒ සබ්ජෙක්ට් එකකින් මගේ අකමැත්තෙන් එළියට දැම්මේ. ඔව්. ඔව්. ඉතින් ඊට පස්සේ මගේ අවස්ථාව උදා වුණා මගේ ක්‍රියේටිව් පැත්ත උදා කරගන්න. ඉතින් ඒ වෙනකොට කියන්නේ මං හරි ආසයි පේන්ටින් කරන්න. මං පේන්ටින් කරලා මම දැන් මෙහි තියෙන ආර්ට් ගැලරි එකක මගේ පේන්ටින් ඩිස්ප්ලේ වෙනවා. ඉතින් මට හරි සන්තෝෂයි ඒක. සන්තෝෂයි. ඒගොල්ලෝ දැන් ওই වෙඩින්ස් වලට මේ හෝල් එක ඒගොල්ලෝ බුක් කරපුවාම ඒ වෙඩින්ස් වල පික්චර්ස් වල මං කරපු පේන්ටින්ස් තියෙනවා. තියෙනවා. බ්‍රයිඩ් ඇන්ඩ් බ්‍රයිඩ්ග්‍රූම් ඉන්නවා. එතකොට මගේ පේන්ටින් එකක් ඈතින් පේනවා. ඒගොල්ලෝ behind the screen. හරිම ප්‍රවුඩ් මට ඒ ගැන. ඒ කියන්නේ හරි honestly මම ප්‍රවුඩ්. ඒක තමයි. ඒත් එක්කම තව දැන් ඊට පස්සේ ඔය හරහා තමයි දැන් මම දෙවියව දැක්කහම ඉතින් ඔය ඩිජිටල් බිස්නස් එකේදී දැන් ඒකෙදිත් වැඩිපුර මට කරන්න තියෙන්නේ ක්‍රියේෂන් පැත්ත. ක්‍රියේෂන් පැත්ත මට ඒකෙත් කරන්න තියෙනවා ලියන්න තියෙනවා එතකොට කතා කරන්න තියෙනවා පොඩි පොඩි පෝස්ට් අද හදන්න පෝස්ට් තියෙනවා නේද? හදන්න නිකන් තියෙනවා ක්‍රියේටිව් වීඩියෝස් පෝස්ට්. හදන්න තියෙනවා ඉතින් ඒකත් තවත් අර ක්‍රියේටිව් පැත්තේ තව කියන්නේ අප්ග්‍රේඩ් සයිඩ් එකක් ඒක කියන්නේ කැන්වස් පේන්ටිං මොඩලිං එතකොට ඔන්න අනිත් ඒවා හරහා අනිත් එක තමයි තවත් එකක් මට ඕනම ඇඳුමක් මහන්න පුළුවන් හ්ම්. මැෂින් එකක් ළඟ වාඩි වුණොත් පැටර්න් එකක් නැතුව මට පුළුවන් ඒක ඔව්. මහලා ඉවර කරන්න ඒ කියන්නේ විශ්වයෙන් මට දීපු ශක්තිය ඔව්. තමයි ඒක ශක්තියින් තමයි මගේ ඒ යන්නේ. පැෂන් හරි. එක තමයි ක්‍රියේටිව් මයින්ඩ් එකක් හදලා දීලා තියෙන එක. ඒක මට වෙනස් කරන්න බෑ ඒක කවුරු කිව්වා. ඔව්. ඒක ඒකට තමයි. පාත් එක කොහෙන් හරි හැදෙනවා. හැදෙනවා. ඉතින් ඒක තමයි. ඒක තමයි. ඒක තමයි. විශේෂයෙන් මම සෝරි මම වට ඩිස්ටර්බ් කරන්න මට ඔයාගේ කීප දෙයක්. දැන් ගුරු වෘත්තිය කොහම කෙනෙකුට හිතනවා ඇති අයියෝ nothing නේ ලංකාවේ කොච්චර ෂෝක්ද ගුරු වෘත්තිය හැමෝම කැමති උදේ 8ට යනවා හවස 2ට ගෙදර. මේ රටේ ගුරු වෘත්තිය කියන එක හිතාගෙන තරම් ලේසි වැඩක් නෙමෙයි. ඒ කියන්නේ මම දන්නවා පොඩි එකේ ඉඳලා 12 වෙනකම් පන්තිවල වැඩ කරත් යුනිවර්සිටි එක ටීච් කරත් පුදුමාකාර කාලයක් ශ්‍රමයක් සහ accountability එකක් තියෙන ජොබ් එකක් ගුරු වෘත්තිය කියලා කියන්නේ ගොඩාක් නීති රීති වලට යටත් වෙලා කරන යටත් එකක්. වෙන්න ඕනේ කරිකියුලම් එකට වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න ඕනේ. එතකොට මොනවාද මීටින්ග්ස් තියෙනවා සතිය හැමදාම. එතකොට ඒගොල්ලෝ දෙන දේවල් කරන්න ඕනේ. ස්කූල් ඩිස්ට්‍රික්ට් එකකින් ඔයාට කියන්නේ දෙනවා රිවිව් කරනවා. ඒවට දැන් රිවිව් එකකට අපි වැරදි වෙන්න බෑනේ. ඔව් ඔව් ඒක හරි. ඒතකොට ඔව්. රසාව නැති එතකොට වෙන්නත් පුළුවන්. රස්සාව ඉතින් අර නැති ඔය වෙනවා. එතකොට ඒ ඔව් ප්‍රෙෂර් එක දැන් මම මේකට අකමැති. හැබැයි මම කරන්න ඕනේ. රිවිව් එක වැරදි වුණොත් එහෙම කියන්නේ එතෙන්දි මං අර හරි ෆේක්ලි මම කරනවා කරන්න මේක. අන්න හරි. හරි ෆේක්. හරියටම හරි. ඔව්. ඔව්. අනු අපිට තව විනාඩියක් විතර තියෙන්නේ. ඒ නිසා අපි මේක කන්ටිනියු කරමු. ඊළඟ සතියේ අපි ඔයාගේ ඔව් කතාව ඔව්. දිගටම ගෙනියමු. ඉතින් මටත් කියන්න ඕනේ අර ශක්තියින් ගැන අපි කතා කරපු එක. අර අපි අකමැත්තෙන් දිගටම කවුරුත් සන්තෝෂ කරන්න දෙමව්පියෝ වෙන්න පුළුවන්, යාළුවෝ වෙන්න පුළුවන්, රටේ ලෝකෙ මිනිස්සු වෙන්න පුළුවන්. ඒ කරගෙන යන එකකින් තමයි අනු කිව්වේ. ඒක ඇත්තටම මේ ශක්තිය එමිට් කරන මැෂින් එකක්. අපි නිකන් ට්‍රාන්ස්මීටර් එකක් වගේ. නමුත් අපි අකමැති නෙගටිව් ශක්තියින් නිකුත් කරනකොට අන්තිමට අර විදිහට අපිට ශාරීරිකව අපි ලෙඩ වෙලා තමයි
ඇත්තටම ඒක අපිට අපිව එතනින් වෙනස් කරන්නේ අපේ මාර්ගය. ඉතින් ඇත්තටම අපිට කාල වේලාව දැන් බොහොම ගෙවිලා ගියාද අපි ඊළඟ සතියේනුත් ප්‍රෝග්‍රෑම් එකකින් එන්න. එහෙනම් අපි මේගොල්ලන්ට ආයිබෝවන් කියමු. අපි ආයෙත් හම් වෙනකන්. හොඳේ? ඕකේ. එහෙනම් හැමදෙනාටම හැම දිනාටම සුබ රාත්‍රියක්, දෙන්න. සුබ දවසක්, ඒ වගේම නැවත හමු වෙන බලාපොරොත්තුෙන් අපි මෙතනින් සමු ගන්නවා. සමුගන්න. බයි ආයිබෝවන්. බයි.